අයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ ලේසියෙන්ම රසට හදන්න පුළුවන් පොඩ්ඩන්ට කේක් සෑන්ඩ්විච් එකක්. ඉතින් මේක හරිම ලේසියෙන් හදන්න පුළුවන්, ඒ වගේම හරිම රසයි. මම කියන්නම් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන දේවල්. මම කොකෝවා පවුඩර් මේ සැඳි දෙකක් අරන් තිනවා. ඒකට එකතු කරනවා තෙල් මිලිලීටර් 40ක්. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට තෙල්, එළවලු තෙල්, රටකජු තෙල්, ඒ වගේ තෙල් වර්ග ගන්න පුළුවන්. ඊට පස්සේ මම එකතු කරනවා කේක් පිටි මේ සැඳි 5ක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් කේක් පිටි නැත්නම් සාමාන්‍ය පාන් පිටියකට කෝන් ෆ්ලවර් මේ සැඳි භාගයක් විතර එකතු කරලා පිටි එක හදාගන්න. ඊට පස්සේ මම මේකට එකතු කරනවා තව කිරි මිලිලීටර් 60ක්. මේ ටික එකතු කරලා මම කලවම් කරගන්නවා හොඳට. කිරිත් මම ගත්තේ ෆ්‍රෙෂ් මිල්ක් එක. ඊට පස්සේ බිත්තර එකේ කහමද කොටස විතරක් එකතු කරනවා. බිත්තර 3ක් අරන් තියෙනවා මම මේ ගත්ත ප්‍රමාණයට. ඊට පස්සේ මේක හොඳට කලවම් කරලා හදාගෙන මේ පැත්තකින් තියලා බිත්තර එකේ සුදු මද ටික අරගෙන බීට් කරගන්නවා. මේක හොඳට බීට් කරගන්න ඕනේ හිම වගේ වෙනකන්. ඉතින් මුලින්ම විනාඩියක් දෙකක් බීට් කරලා මම ඒකට සීනි එකතු කරගන්නවා. මම මේ කේක් එකට සීනි එකතු කරන්නේ හරිම සීනි මේස හැඳි 3ක් විතර තමයි මම එකතු කරන්නේ. ඒකත් බිත්තර සුදු මද එකට බීට් කරනකොට දෙපාරකට මේ විදිහට එකතු කරගන්නේ. ඔක්කොම එකපාර එකතු කරන්නේ නැතුව දෙපාරකට එකතු කරලා හොඳට බීට් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට බීට් කරගත්ත සුදු මද කොටස මම එකතු කරනවා කේක් මිශ්‍රණයට. ඉතින් සීනි ඔයගලන්ට තව ටිකක් වැඩිපුර උනත් එකතු කරගන්න පුළුවන්. නමුත් මේ ප්‍රමාණය හොඳටම ඇති කේක් එකට. මම හදන මේ ප්‍රමාණ වලින් හදනවා නම් මේ විදිහට එකතු කරලා එකම පැත්තට හොඳට කලවම් කරගන්න. මිශ්‍රණ දෙක එකට හොඳට කලවම් වෙනකම් මේ විදිහට. ඊට පස්සේ මම oven එකේම තියෙන ට්‍රේ එක තමයි ගත්තේ. මොකද මේ කේක් එක ටිකක් තුනීවට හදා ගන්න ඕන නිසා. ඉතින් ඒ ට්‍රේ එකම තමයි මම පාවිච්චි කරන්නේ. මේ විදිහට හොඳට තුනී කරගන්නවා කේක් මිශ්‍රණය. ඉතින් ඔයාලත් ගන්නකොට උස නැති ටිකක් මේ විදිහට හදන්න පුළුවන් ට්‍රේ එකක් ගන්න. ඊට පස්සේ මේක සෙල්සියස් අංශක 170ට විනාඩි 10ක් විතර රත් කර oven එකේ මට වෙලාව ගියා විනාඩි 20ත් 30ත් අතර කාලයක්. ඉතින් ඒක ඕගොල්ලන්ගේ බලන්න oven එකේ හැටියට යන කාලය වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ කේක් එක නිවෙන්න තියලා මම ගත්ත whipping cream 250ක් අරගෙන ටිකක් විනාඩියක් විතර බීට් කරලා මම ඒකට එකතු කරනවා අයිසින් සීනි මේස හැඳි 2ක්. ඉතින් ඕගොල්ලන්ට අයිසින් සීනි වෙනුවට ගන්න පුළුවන් සුදු සීනි එක උනත් එකතු කරගන්න පුළුවන්. අනිත් එක තමයි whipping cream ඕගොල්ලන්ට නැතිනම් මේ මිශ්‍රණය හදාගන්න සාමාන්‍ය අපි හදන්නේ බටර් අයිසින් එක. ඒ විදිහට ඕගොල්ලන්ට බටර් අයිසින් එක හදලත් මේ කේක් එක ඕගොල්ලන්ට හදන්න පුළුවන්. නමුත් අර පනි රස ගතිය ටිකක් වැඩි බටර් අයිසින් එක හදලා හදනකොට. මොකද ගොඩක් අපි බටර් එකතු කරනවා, අයිසින් සීනි එකතු කරනවා. ඉතින් පැන් රස වැඩි. නමුත් මේකේ පැන් රස ගොඩක් අඩුයි. ඉතින් ඊට පස්සේ මේ විදිහට කේක් එක නිවුනට පස්සේ මම මේ කපාගෙන දෙකට අර හදාගත්ත whipping cream මිශ්‍රණය මේ විදිහට මැදට එකතු කරනවා. ඉතින් මේක හරිම රසයි පොඩ්ඩන්ට පොඩි ස්නැක් එකකට. මොකද මේක මෙහෙනම් සුපර් මාකට් වල තියනවා ගන්න. ඉතින් අපිට හිතුණා ගෙදර හදලා බලන්න. මේක දිග විදිහට තමයි මෙහි කපලා තියෙන්නේ. නමුත් අපි මේක ත්‍රිකෝණ හැඩයටත් දිග විදිහටත් දෙකටම කපලා බැලුවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් පොඩ්ඩන්ට හදලා මේක දෙන්න. ෆ්‍රිජ් එකේ තියන්න පුළුවන් දවස් කීපයක්, දවස් 2ක් 3ක් ඊට වැඩි වුණත් තියන්න පුළුවන් ෆ්‍රිජ් එකේ තියන්න. ඉතින් මේ තියෙන්නේ අපි මේ කේක් එකෙන් හදාගත්ත කේක් ටික. ඉතින් මේක සාමාන්‍ය කේක් එකට වැඩිය ටිකක් පැන් රස ගතිය අඩුයි. ඉතින් අවුරුද්දෙන් උඩ බබාලට තමයි අපිට මේක දෙන්න පුළුවන්. ඉඳලා හිටලා දෙන දෙයක් නිසා ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් බබාලට. අවුරුද්දෙන් උඩ බබාලට ගෙදර හැමෝටමත් ගැලපෙනවා තේ වෙලාවට. එහෙනම් ආයෙමත් දවසක ඔයගොල්ලන්ට තවත් රෙසිපි එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම.